සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම. ඉතින් යාළුවනේ, ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට මං ගේන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අද මේ වීඩියෝ එකෙන් ඔයාලට ගෙනාවේ යාළුවනේ. ඉතින් හුඟ කාලෙකින් වීඩියෝ එකක් දාන්න බැරි වුණා. ඔයාලට මං මේ වීඩියෝ එකෙන් ගෙනාවේ ඉතින් මගේ අලුත් චැනල් එක පෙන්නන්න. ඉතින් අලුත් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒකට තමයි ඉතින් මං වීඩියෝ දාන්නේ. ඒකට තමයි දැන් වීඩියෝ අප්ලෝඩ් කරන්නේ. ඒක නිසා අලුත් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් ඔයාලා මේ විදිහට යන්න යාළුවනේ YouTube එකට යන්න. ඊට පස්සේ ඔයාලා සර්ච් කරගන්න තුෂාන් ටෙක් ඇකඩමි X කියලා. ඊට පස්සේ මේ විදිහට සර්ච් කරගත්තට පස්සේ ඔයාලට මේ උඩින්ම එනවා තුෂාන් ටෙක් ඇකඩමි X කියලා. ඉතින් මේ විදිහට views channel කියන එක ඔබලා ඔයාලට බලා ගන්න පුළුවන්. දැන්ට දාලා තියෙන වීඩියෝ දෙකක් දාලා තියෙනවා. ඉතින් දැන්ට වීඩියෝ දෙකක් දාලා තියෙන ඔයාලට පේනවා. ඉතින් ඔයාලට කරන් තියෙන්නේ යාළුවනේ ඇවිල්ලා සබ්ස්ක්‍රයිබ් කරගන්න. සබ්ස්ක්‍රයිබ් කරලා මේ විදිහට නොටිෆිකේෂන් බෙල් එක ඕල් දාගන්න. එතකොට මං ආයේ වීඩියෝ එකක් දානකොට ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. හරි කට්ටිය, එහෙනම් මේ චැනල් එකටත් සපෝට් එකක් දීගෙන යන්. මං ඔයාලා වෙනුවෙන් හැමදාම හොඳම දේ කරනවා. ඒ නිසා අනිවාර්යයෙන් මේ චැනල් එකටත් මට පොඩි සපෝට් එකක් දෙන්න. හරි එහෙනම් කට්ටිය හැමෝම පරිස්සමෙන් ඉන්න ඕනි. අපි තවත් වීඩියෝ එකකින් අනිවාර්යෙන් හමු වෙමු.